සිංගප්පූරුවේ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. මම මේ වීඩියෝ එක කරන මේ වෙලාව වෙනකොටත් ඉන්දියාවේ එක ප්‍රාන්තයක් විශේෂයෙන් තමිල්නාඩු ප්‍රාන්තය ගම් වතුරට යට වෙලා. ඒ කියන්නේ තමිල්නාඩු ප්‍රාන්තය සම්පූර්ණ ප්‍රාන්තයම ගත්තා නම් එහෙම 50%කට වඩා මේ වෙනකොට ගම් වතුරට යට වෙලා ඉවරයි. විශේෂයෙන්ම චෙන්නයි නගරය ගත්තා නම් එහෙම 70%කට 80කට වඩා ප්‍රමාණයක් ගම් වතුරට යට වෙලා ඉවරයි. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ ඇත්තටම චෙන්නයි වල තත්ත්වය මොකක්ද? තමිල්නාඩුවේ අනිත් දිස්ත්‍රික්කවල තත්ත්වය මොකක්ද? ඒ වගේම මේ හැම දෙයකටම හේතුව කවුද? හෙට ලංකාවටත් මේ වගේ ගම් වතුරක් එයිද? ඉන්දියන් සාගරයේ මේ වගේ විශාල වෙනස් වීමක් සිද්ධ වෙයිද? මේ හැම දෙයකටම උත්තරේ සවිස්තරාත්මකව කතා කරමු මේ වීඩියෝ එකේ. නොවැම්බර් මාසේ 7 වෙනිදා විශේෂයෙන්ම ඉන්දියාවේ තමිල්නාඩු ප්‍රාන්තයේ විශේෂයෙන්ම චෙන්නයි වල විශාල වශයෙන් වැහි වහින්න පටන් ගත්තා. වහින්න පටන් අරගෙන පැය කීපයක් ගියේ නැහැ. පාරවල් හැම දෙයක්ම වතුර පිරෙන්න පටන් ගත්තා. ගෙවල් වලට එහෙම ගම් වතුර ගලන්න පටන් ගත්තා. මේ විදිහට චෙන්නයි වල සමහර ප්‍රදේශයන්, ඒ කියන්නේ මේ දේ සිද්ධ වෙලා පැය කීපයක් යනකොටම චෙන්නයි වල සමහර ප්‍රදේශයන් වල මිනිස්සෙක් වතුරට ගිලින තරමේ උස්සට සමහර ගෙවල් වල වතුර පිරලා තිබ්බා. ඒ තරම්ම විශාල වැස්සක් ඒ වෙනකොට වැහලා ඉවරයි. තවත් සරලව කියනවා නම් එහෙම 2015 දී මේ වගේ විශාල වැස්සක් ආවා. චෙන්නයි වල විශාල ප්‍රදේශයන් වතුරට යට වෙන්න පටන් ගත්තා. හැබැයි එතනයි මෙතනයි තියෙන වෙනස තමයි ඒ දේ නැත්තම් එදා 2015 දී වැස්ස වැහලා දවස් කීපයක් ගියාට පස්සේ තමයි මේ වගේ ගම් වතුර ගලන්න පටන් ගත්තේ. හැබැයි 7 වෙනිදා වැහපු ඒ වැස්ස කාලගුණ විශේෂඥයන් කියන දෙයක් තමයි සතියක වැස්ස එකපාර වැස්සා නම් කොහොමද අන්න ඒ වගේ වැස්සක් තමයි වැහලා තියෙන්නේ කියලා. අද වෙනකොට චෙන්නයි වල සමහර ප්‍රදේශයන් වල ට්‍රාන්ස්ෆෝමර් 40කට වඩා මේ වෙනකොට ක්‍රියා විරහිත කරලා තියෙන්නේ. ඒ ප්‍රදේශයේ විදුලිය නැහැ. ඒ වගේම 70%කට වගේ ප්‍රදේශයන් ඉන ගාවටම වතුර පිරීලා ඉවරයි. සමහර ඔයගොල්ලෝ වීඩියෝස් එහෙම ඕන තරම් YouTube එකේ දෙනවා. Chennai Flood 2021 කියලා ඔයගොල්ලෝ දාලා බලන්න. සමහර දුම්රිය ස්ථානයන් වල රේල් පීලි පවා පේන්නේ නැති වෙන තරමටම වතුර පිරීලා. ඒ ප්‍රදේශයන් එහෙම නිකන් ස්විමින් pool එකක් වගේ සමහර පොඩි ළමයි ඒකේ පැනලා සෙල්ලම් කරනවා. ඒ තරමටම කාලගුණේ විශාල වශයෙන් වෙනස් වීමක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් අපි හැමෝම දන්නවා දෙමළ සහෝදරවරු දීපාවලි සමරුවා ඊයේ පෙරේදා. ඉතින් අන්න එහෙම වෙන වෙන ගම්වල ඉඳලා චෙන්නයි වලට වැඩ කරන්න ආපු සමහර කට්ටිය, ඒ කියන්නේ සාමාන්‍ය නුවර ඉඳලා කොළඹට එනවනේ වැඩ කරන්න, දවස් 5ක් වැඩ කරලා වීකෙන්ඩ් එකේ ආයෙ ගමට යනවා. එහෙම නැත්නම් මාසෙට සැරයක් ගමට යනවා. අන්න ඒ වගේ වෙන වෙන ගම්වල ඉඳලා චෙන්නයි වලට වැඩ කරන්න ආපු කට්ටිය ඉන්නවනේ. ඒගොල්ලෝ දීපාවලි සමරන්න කියලා ඒගොල්ලන්ගේ ගම්වලට ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ මේ වැස්ස ප්‍රශ්නය නිසා රජයෙන්ම කියලා තියෙනවා ආයෙ චෙන්නයි වලට එන්න එපා, ඇවිල්ලා වැඩ කරන තත්වයක් මේ වෙනකොට චෙන්නයි වල නැහැ කියලා. ඉස්කෝලේ හැම දෙයක්ම වගේ නිවාඩු දීලා තමයි මේ වෙනකොට තියෙන්නේ. හැබැයි කාලගුණ විශේෂඥයෝ කියන දෙයක් තමයි අද 9 වෙනිදා 7 වෙනිදා තමයි මේක පටන් ගත්තේ. හෙට එහෙම නැත්නම් 10 වෙනිදා මේක රෙඩ් ඇලර්ට් කියලා ඒගොල්ලෝ කියලා දෙනවා. ඒ කියන්නේ විශාල වශයෙන් වැහි වහින්න ඉඩ තියෙනවා කියලා. තමිල්නාඩුවේ තියෙන දිස්ත්‍රික්ක 17ක් මේ වෙනකොට ගම් වතුරට යට, කියන්නේ දිස්ත්‍රික්ක 17 විශාල ප්‍රදේශයක් ගම් වතුරට යට වෙලා කියලා. විශේෂයෙන්ම චෙන්නයි නගරය 70%කට වඩා ගම් වතුරෙන් යට වෙලා. කොච්චර ගම් වතුර ඇවිල්ලාද කිව්වා නම් එහෙම සමහර වාහන පා වෙනවා. ඒ තරමටම ගම් වතුර ඇවිල්ලා ඔයගොල්ලෝ YouTube එකේ නිකන් සර්ච් කරලා බලන්න. මං කියනක බොරු නම් ඒ තරම් වීඩියෝස් මේ වෙනකොට YouTube එකේ තියෙනවා. ඉතින් සුපුරුදු පරිදි ලංකාවේ ගම් වතුරක් ආවොත් එහෙම එක එක කට්ටිය ගිහිල්ලා උදව් කරනවා. අන්න ඒ දෙත් මේ වෙනකොට චෙන්නයි වල සිද්ධ වෙනවා. ඒ කියන්නේ ගම් වතුර නැති ප්‍රදේශවල වල මිනිස්සු බත් එහෙම හොයාගෙන ගිහිල්ලා මේ ගම් වතුර ආපු ගෙවල් වලට ගිහිල්ලා ඒ කෑම බෙදන ඒවා අන්න ඒ වගේ දේවල් පවා මේ වෙනකොට අපිට දැක ගන්න පුළුවන් වෙයි. මේවත් හැම වීඩියෝ එකක්ම වගේ YouTube එකේ තියෙනවා. ඉතින් මෙතනදී එක සිද්ධියක් විතරක් මම කියලා ඉන්න. ඊයේ පෙරේදා ළමයි දෙන්නෙක් එක හොස්පිටල් එකක ඉපදෙනවා. ඉතින් ඒ ළමයි දෙන්නා කොහොම හරි ගෙදරට ගෙනියන්න ඕනේ. ඉතින් ඒ ළමයි දෙන්න ඉපදුන ගෙදර කිසිම ප්‍රශ්නයක් තිබ්බේ නැහැ. ඒ කියන්නේ ඒ ප්‍රදේශයට ගම් වතුර එන්නේ නැහැ. හැබැයි ඒ රෝහල
ගම් වතුරෙන් පිරීලා ඒ ළමයි දෙන්නව එළියට ගන්න බැරි තත්ත්වයක් උදා වෙලා තියෙනවා. ඊට පස්සේ මේ වගේ සිද්ධීන් සිද්ධ වෙනකොට එහෙ ටීම් එකක් ඉන්නවලු ඩිසාස්ටර් මැනේජ්මන්ට් ටීම් කියලා. ඒ ටීම් එකට කෝල් කරලා කිව්වට පස්සේ ඒගොල්ලෝ වෙනම බෝට්ටුවක් ගෙනල්ලා මේ රෝහල ඇතුළට ගිහිල්ලා ඒ අලුතින් ඉපදුන ඒ ළමයි දෙන්නව බොක්ස් එකකට දාලා ඒ කියන්නේ තෙමෙන්නේ නැතුව බොක්ස් එකකට දාලා ඒගොල්ලන්ගේ ගෙදරටම ගෙනහිල්ලා දාලා තිනවා. අන්න ඒ වගේ සිද්ධියක් පවා සිද්ධ වෙලා තියෙනවා. හරි මේක තමයි මේ ගම් වතුරේ සාරාංශය. ඉතින් මෙතනදී අපිට ප්‍රශ්න කීපයක් ඇති. ඒ හැම ප්‍රශ්නයකටම අපි උත්තර දෙන්නම්. විශේෂයෙන්ම චෙන්නයි නගරේ ඇයි මේ විදිහට සිද්ධ වෙන්නේ කියලා අහුවොත් එහෙම චෙන්නයි නගරය මීට අවුරුදු 20කට 25කට කලින් ගත්තා නම් එහෙම කුඩා ඇලවල් මේ නගරය ඇතුලේ කුඩා ඇලවල් 542ක් ගිහිල්ලා තියෙනවා. විශාල ඇලවල් 50ක් විතර ගිහිල්ලා තියෙනවා. ඒ වගේම විශාල ගංගාවල් 4ක් විතර ගිහිල්ලා තිබ්බා. ඕනම වැස්සක් වැහුණ ගමන් ඒ කුඩා ඇලවල් 542ක් තිබිලා තියෙනවානේ චෙන්නයි නගරේ. අන්න ඒ ඇලවල් වලට මේ ගම් වතුර යනවා. ඒ කුඩා ඇලවල් විශාල ඇලවල් වලට ගිහිල්ලා එකතු වෙනවා. ඊට පස්සේ ඒක ගංගාවල් වලට ගිහිල්ලා එකතු වෙනවා. අවසානයේ මේක මුහුදට යනවා. ඕනම වැස්සකදී චෙන්නයි නගරේ යට වෙන්නේ නැහැ. මම මේ කතා කරන්නේ මීට අවුරුදු 25කට 30කට කලින් විතර කතාවක්. මම ඇයි මේක කතා කරන්නේ කියන එකත් මේ වීඩියෝ එක ඉස්සරහට කතා කරගෙන යනකොට ඔයගොල්ලන්ට තේරෙයි. හැබැයි අද තියෙන ප්‍රශ්නේ තමයි ඒ කුඩා ඇලවල් හැම දෙයක්ම වහලා ගොඩනැගිලි ගහන්න පටන් අරගෙන. මෙහෙම ගොඩනැගිලි ගහගෙන ගිහිල්ලා අද වෙනකොට මේ වගේ කුඩා ඇලවල් 542කින් 123යි තියෙන්නේ. එතකොට 542ක ධාරිතාව 123කින් පිට වෙන්න ඕනේ. අන්න එහෙම පිට වෙලා යනකොට විශාල ධාරිතාවක් මෙතනින් පිරෙනවා. හැබැයි ඒ ධාරිතාව එළියට යන්න තරම් ඒ කුඩා ඇලවල් වල තියෙන ඒ ධාරිතාව හුඟක් අඩුයි. අන්න ඒ හේතුව හින්දා තමයි නිකන් කල්පනා කරලා බලන්න 542ක් කුඩා ඇලවල් චෙන්නයි නගරේ පුරාවටම තිබිලා තියෙනවා. හැබැයි මේගොල්ලෝ ගොඩනැගිලි ගහලා අවසානයේ 123යි තියෙන්නේ. ඉතින් මේ හැම දෙයක්ම එකතු වෙලා මේ 123 ඇතුලෙන් තමයි යන්න ඕනේ විශාල ඇලවල් වලට යනවා නම්. අන්න ඒක තමයි මූලික හේතුව චෙන්නයි නගරේ මේ විදිහට ගම් වතුර ගලන්න. එතකොට ස්වභාව ධර්මයට බැලලා වැඩක් නැහැ. මිනිසා විසින්ම තමයි මේ දේ කරගෙන තියෙන්නේ. ඉතින් මේක ලංකාවේ තියෙනවාද කියලා අහුවොත් එහෙම ලංකාවේ තියෙනවා කියන එක තමයි කියන්න වෙන්නේ. හුඟක් ජලය පිට වෙන තැන්වල එහෙම ගොඩනැගිලි ගහලා තියෙනවා. ඒ දේවල් වහලා විශේෂයෙන්ම කොළඹ වගේ ප්‍රදේශයන් ගත්තා නම් එහෙම ඊටමත් කුඩා වැස්සකට පවා සමහර පාරවල් වතුර හිටිනවා ඇවිල්ලා. ඊට හේතුව තමයි මේ විදිහට ජලය පිට වෙන තැන් හැම දෙයක්ම වහලා ගොඩනැගිලි ගහලා අන්න ඒ වගේ හේතුන් නිසා. ඉතින් ඒ දේම තමයි චෙන්නයි වලටත් සිද්ධ වෙලා තියෙන්නේ. අන්න ඒක තමයි විශාල වශයෙන් ගම් වතුර එන්න හේතුව. ඒ වගේම මීට අවුරුදු 15කට 20කට කලින් විතර විශාල වැස්සක් විශේෂයෙන්ම ගම් වතුර එනවා හුඟක් අඩුයි. හැබැයි අද ඊටමත් කුඩා වැස්සකදී පවා මුහුද ගොඩගලන තරමටම ගම් වතුර එන්න හේතුව මොකද්ද? ඊට හේතුවත් මම කියන්න ඒකත් මිනිසාගේ වැරද්දක් තමයි. ඒ තමයි මිනිසා හැම තැනම ගිහිල්ලා ගස් කපනවා, එතන ගොඩනැගිලි ඉදි කරනවා. අන්න ඒ වගේ දේවල් කරන හින්දා පෘථිවියේ තියෙන උෂ්ණත්වය දවසින් දවස වැඩි වෙනවා. මේකට කියනවා ග්ලෝබල් වෝර්මින් කියලා. අන්න එහෙම පෘථිවියේ උෂ්ණත්වය වැඩි වෙනකොට අයිස් කඳු එහෙම දිය වෙන්න පටන් අරගෙන ඉවරයි අද වෙනකොට. විශාල වශයෙන් අයිස් කඳු මේ ලෝකයේ තියෙන අයිස් කඳු දිය වෙනවා මේ වෙනකොට. ඊට හේතුව පෘථිවියේ උෂ්ණත්වය දවසින් දවස වැඩි වෙන නිසා. ඉතින් සාමාන්‍යයෙන් පෘථිවියේ උෂ්ණත්වය වැඩි වෙන්නේ මිනිසාගේම වැරදි නිසා තමයි. හැමතැනම ගිහිල්ලා ගස් කපනවා, කැලෑ එලි කරනවා. අන්න ඒ වගේ දේවල් කරනකොට කාලගුණයටම කියලා එක සමීකරණයක් තියෙනවානේ. ඒ සමීකරණය හැම දෙයක්ම වෙනස් වෙලා ගිහිල්ලා එයා උෂ්ණත්වය පිට කරන්න පටන් ගන්නවා. අන්න ඒ අයිස් කඳු හැම දෙයක්ම දිය වෙලා කොහෙටද එන්නේ? මුහුදට තමයි එන්නේ. අද වෙනකොට මුහුදු මට්ටම මීට අවුරුදු 25කට කලින් තිබ්බ මුහුදු මට්ටමට වඩා වැඩි වෙලා තියෙනවා කියලා වාර්තා වෙලා තියෙනවා. ඊට හේතුව අයිස් කඳු දිය වෙන එක. ඊට හේතුව පෘථිවියේ උෂ්ණත්වය වැඩි වෙන එක. අන්න ඒ හේතුව නිසාම
මුහුදු මට්ටම වැඩි වෙලා තියෙනවා. ඉතින් ශ්‍රී ලංකාව වගේ කුඩා දූපතකට මේක දිගින් දිගටම ගියා නම් එහෙම තව අවුරුදු 100කින් 200කින් ලංකාව වගේ රටවල් වලට මොනවද වෙන්නේ කියන එකත් විශාල ප්‍රශ්නයක් බවට පරිවර්තනය වෙලා තියෙනවා. අපි මීට ටික කාලයකට කලින් දැක්කා ජර්මන් වලත් ගම් වතුරක් ආවා. මේ හැමදේම විශාල වශයෙන් ගම් වතුර මේ වෙනකොට තියෙනවා. ඊට හේතුව මිනිසාම තමයි කියන එක තමයි මෙතනදී අපිට කියන්න වෙන්නේ. අපි අද මේ පෘථිවියේ ජීවත් වෙනවා. අපිට වඩා හොඳ පෘථිවියක් තමයි අපිට ඉස්සරහට එන පරම්පරාවට දෙන්න ඕනේ. ඒක තමයි ඒගොල්ලන්ට දෙන්න පුළුවන් හොඳම තෑග්ග. සල්ලි කෝටි ගණන් තියාගෙන ඉඳලා අපේ ඉස්සරහා පරම්පරාවට දුන්නට වැඩක් නැහැ. අපි ජීවත් වෙන මේ පෘථිවිය තවත් හොඳ මට්ටමකට අරන් ගිහිල්ලා තමයි ඉස්සරහා පරම්පරාවට නැත්තම් අපිට පස්සේ එන පරම්පරාවට දෙන්න ඕනේ. ඉතින් පුළුවන් තරම් ගස් හිටවන්න ඒ වගේ මේ වතුර යන ප්‍රදේශයන් වහලා කිසිම හේතුවක් උඩ ගොඩ නැගිලි අන්න ඒ වගේ දේවල් හදන්න එපා. අවසානයේ ඒක අපිටම තමයි විශාල ප්‍රශ්නයක් බවට පත් වෙන්නේ. ඉතින් ඒ පණිවිඩයත් එක්ක මේ වීඩියෝ එක ඉවර කරගන්න. ඉතින් සිංහධර්ම channel එකට subscribe කරන්න මේ වගේ හොඳ වෙනස් වීඩියෝස් අරගෙන අපි ඉස්සරහටත් එනවා. සුබ දවසක්.